गरु कारक सभा सभापतिमणि अद अयवे जनाधिपति वयशीर्षे सह इवगेम कमीशन सभा आयतन कीपेकट मुदलवेंक्रीम तीयन्नी अभी मे अयवे मुदलवेंक्रीम बेलुवम जनाधिपति वयशीर्षेट ग्यवृद्धे मिलियन देदास अटसिय दोलहक पेंकल्ला तिबुणु मेच्चर आर्थिक अर्बुदयक तीयद्दी वेदं कपाहरिनवा कियला दिगिंदिगटम आंडुव किव्वत् जनाधिपति वयशीर्षे मिलियन नमसे हटपहाकिंग वेडिकल्लती हेमगत्तम तुंदा सत्स्य हेत्तनमयकल्लती त्रहरी पहदिलिव रटे वेदम पालने करन्न कीनो वेदम अडुकरन्न कीनो नमुत रटे मुल्पुट्टुव ए आदर्श देन्ने नहे मुल्पुट्टुव वेदम वेडिकरगन तीनो मे जनाधिपतिवर्या कैबिनेट मंडले अतुलु अनिकुत्त अयट वेदम करन मुदल प्रमाणे गत्तोत् कैबिनेट अमतुवरु 27 दिनेक इन्नो ए वगेम अगमतिवर्यात् इन्नो जनाधिपतिवर्याट वेंकरगन तीयनवा मुलु वेदम कोटि 782684 जनाधिपतिवर्या याटते अमात्यांश हतक तीयनो ए संदहा मुदल वेंक्रीम रुपियल कोटि 522777 ए कियन्ने कोटि 782684 कोटि 522777 हरियटम गत्तोत् मुलु अयवे वियदमें 66.7% वेंकरगन तीयन्ने जनाधिपतिवर्याट पोहट्टुव पत् करपु जनाधिपतिवर्या पोहट्टुवे अमतिवरु 27 देनेक् इन्नवा हैबै 27 देनाटम तीयन्ने 121 अगमतिवर्याट तीयन्ने 112ක් විතර 1,164,381ක්ම වෙන් කළා 81ක් වෙන් කළා තියෙන්නේ 27 දිනකට කැබිනට් අමාත්‍යංශ. ඉතින් මේක තමයි තත්ත්වය. ඉතින් හරි පැහැදිලි ජනාධිපතිවරයා රටට දීලා තියෙන ආදර්ශය. රටේ ඕක තමයි ඉස්සර කාලෙත් තුනේ. ජනාධිපතිවරයා මුදල් ඇමතිවරයා වුණාම ඒ අයවැයෙන් වැඩි මුදල් පංගුව වෙන් කරගන්නේ තමන් යට තියෙන අමාත්‍යංශ වලට. අදත් සිද්ධ වෙලා තියෙන්නේ මේක තමයි. ඉතින් හැමදාම සිද්ධ වුණෙත් මේක තමයි. ඉතින් රටේ ජනතාව ලොකු පීඩනයක බඩු මිල දරා ගන්න බැරුව බදු බර දරා ගන්න බැරුව මේ ණය බර දරා ගන්න බැරුව ලයිට් බිල ගෙවා ගන්න වතුර බිල ගෙවා ගන්න බැරුව ඉන්න තත්ත්වයක් යටතේ රටේ ආර්ථිකය බංකොලොත් කළා රට ආර්ථික වශයෙන් කඩාවැටලා ඒකේ ගොදුරක් බවට රටේ ජනතාවපත් කළා තියෙනවා හැබැයි මේ රට ආර්ථික වශයෙන් ප්‍රපාතයට වට්ටපු මේ ආර්ථිකයේ බංකොලොත් තත්ත්වයටපත් කරපු අය මේ අයවැය හරහා මුදල් වෙන් කර ගන්නවා මුදල් වෙන් කරලා ඒ අයගේ වියදම් සඳහා නඩත්තු සඳහා ඒව වියදම් කරනවා इता पेहदिलिव श्रेष्ठाधिकरण दीपु नडुती इंदु दीर्घवशेन साकच्चा उना एकक पेहदिली मे श्रेष्ठाधिकरण नडुव पेमिनिल यमुकल्ल तीयन्नेम 2019 नवंबर मासे इंदला 2022 मेद दक्वा पमनाय तुर ए काले तुल रटे आर्थिके खडांग वट्टपु एके प्रधान चूदितयन विधियट गोटाबीर राजपक्ष महिंद राजपक्ष बेसिल राजपक्ष एतुलु निलधारींव प्रधान वगे उत्तरकारु कल्ला तीयन मे पेमिनील मे उसावीट इदिरिपत्क पेमिनील मीट पेरवर्षवल जनाधिपति वरुंट अगमति वरुंट मुदलमति वरुंट विरुद्धव पेमिनल गोनुकल नह तुरे यहापालन काले वडिम जात्यंतर बेदुंकर प्रमाण गत्ते बिलियन दुलाहकट आसन प्रमाण डॉलर बिलियन गत कट्टियट मेके चोदना इदिरिपत्क नह इनसा පැමිණිල්ලත් අර්ධ පැමිණිල්ලක් නඩු තීන්දුවත් ඊට සමාන්තර නඩු තීන්දුවක් ආර්ථිකයේ බංකොලොත් කිරීමේ වගකීම ඒ අයට විතරක් නෙමෙයි වැටෙන්නේ මේ පහුගිය දශක කීපය තුළ රට පාලනය කරපු පාලකයන් ගත්ත වැරදි ප්‍රතිපත්තිමේ තීන්දු සියල්ලම බලපාලා තිනෝ මේ ආර්ථිකය කඩන් වැටෙන්නේ ඒ නිසා ඒ අයත් අනිවාර්යයෙන්ම ශේෂාධිකරණ නඩු තීන්දුවේ නිශ්චිතව සඳහන් වුනේ නැතුණාට मेरटे जनतावगे जनताधिकरण तुल दनटमत वित्तिकरुवन वरदिकरुवन वेला इवराई एके मिदेन काटवत बेह लोकुम प्रश्न तीयन्ने ए नडुतींदु ऐतिहासिक नडुतींदु इता पहेदिलिव मे खंडायम पहुगिय वसर तुन हतर काले तुल ए गत्त वरदि तींदु तीर्ण मत रटे आर्थिके वेट्टुवा आर्थिके बंकुल तत्वयट पत्करा कियन प्रधान चूदित्यो वरदिकरुव बवट पत्तेला इवराई स मेरटे जनतावगे मूलिक ऐतिहासिक उल्लंघने क्रीम ये प्रधान वगुक्तर करवन पत्ल इवर सो जनतावगे पत्ते गैस पोलिंग वल तेल पोलिंग वल दवास गणन निधिमरागन दह दुखन ए पोलिंग वल दुखिंद मिनसु जीवित नतिवेच मरीचा ये पौले सामाजिको अद लोक वेदना वकिंग इन्वा तमंग जीवित तमंट अहिमुने तमंगे ज्ञातिया हितवत जीवित अहिमुने
මේ ආර්ථික බංකොලොත්කමට වග කියන්න ඕනි ප්‍රධාන වග උත්තරකාරයන් කරපු අපරාධ නිසා කියලා. හැබැයි ඒ අපරාධකරුවන්ට ඒ ආර්ථික ඝාතකයන්ට උසාවිය මගින් මූලික අයිතිවාසිකම් තීන්දුවක් දුන්නට මේ පාර්ලිමේන්තුව අපි අයවැයෙන් මොකද්ද කරන්නේ? මේ ජනාධිපති වැසීරසෙන් මොකද්ද කරන්නේ? ජනාධිපති වැසීරසෙන් ඒ අය නඩත්තු කරන්නේ. එයාගේ ආරක්ෂාව වෙනුවෙන්, එයාගේ ගමන් වීදම් වෙනුවෙන්, එයාගේ නිවාස කුලී වෙනුවෙන්, එයාගේ නිවාසවල විදුලිය ජල පහසුකම් වෙනුවෙන් අපි මිලියන ගණන් සල්ලි වෙන් කරනවා. ඒක සාධාරණ වෙන්නේ නැහැ. ඒක යුක්තිසහගත වෙන්නේ නැහැ. රටේ ලක්ෂ 220ක් ජනතාව පීඩාවට පත් කරන්න ප්‍රධාන වග උත්තරකරුවන් බවට පත් කරපු ඒ පුද්ගලයන්ව නඩත්තු කරන්න නැවත වතාවක් රටේ ජනතාවගේ සල්ලි වෙන් කරනවා. ඉතින් කොහොමද ඒක සාධාරණ වෙන්නේ? රටේ ජනතාව ඉල්ලා සිටින්නේ ඒ ඇයට තව දඬුවම් දෙන්න කියලා. මූලික අයිතිවාසිකම් උල්ලංඝනයලා වන්දි ගෙවන්න කියන එක මදි. ඊට එහා ගිය දඬුවම් අවශ්‍යයි කියලා ජනතාවගේ මතේ තියෙනවා. එහෙම තියෙද්දී මේ පාර්ලිමේන්තුවේ මේ ජනාධිපති වැසීරසේ තමත් අනුකණ්ඩ කීපයක් තියෙනවා. හිටපු ජනාධිපතිවරුන්ගේ පහසුකම් සැලසීම්, හිටපු ජනාධිපතිවරුන්ගේ පහසුකම් සැලසීම්, તો හිටපු ජනාධිපතිවරුන්ගේ පහසුකම් සැලසීමට 2023 මිලියන 84ක් වෙන් කරා. අපි දැක්ක පෞගිය කාලේ පෑන පැන්සල මකන කෑල්ල ක්ලිප් එක කඩදාසි ටික ඉල්ලලා ලියුම් යවපු දේවල්. ගෙවල් දොරවල් යාන වාහන විතරක් නෙමෙයි, ආරක්ෂාව ගත්තොත් ජනතාව එපා කියලා පන්නපු ජනාධිපතිවර ආරක්ෂාව සපයන්න හමුදාව පොලිසිය 1800 ගානක් 950ක් 800ක් ඉන්නවා. දවත් මිරිහාන හන්දිය යන්න බෑ. මිරිහාන හන්දිය ජනතාවට ජීවත් වෙන්න බෑ. එතන පදිංචිත් නෑ. හැබැයි ඒ වටේ පිටේ ආරක්ෂාව දාලා ප්‍රදේශවාසීන්ට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් තියෙනවා. ජනතාව උද්ඝෝෂණය කරලා අරගල කරලා පන්නපු පුද්ගලයව නඩත්තු කරන්න හමුදාව පොලිසිය යොදලා තියෙනවා. හමුදාව පොලිසියට පඩි ගෙවන්නේ ආරක්ෂක අමාත්‍යාංශ වේදම් වලින්. ඒ වේදම් මෙතෙන්ට ඇතුළත් වෙලා නැහැ. ඒ වේදම් නැතුවත් නඩත්තු වේදම් විතරක් මේ ජනාධිපතිවරු සඳහා මිලියන 84ක් තිබිච්ච එක මේ බජට් එකෙන් මේ අයවැය ශීර්ෂයෙන් මිලියන 110කට වැඩි කරලා තියෙනවා. තවත් ලක්ෂ 260ක් වැඩි කරලා තියෙනවා. ඒක සාපරාදී අපරාධයක්. ඒක කොහෙත්ම අනුමත කරන්න බෑ. ඒක මේ රටේ ජනතාව අනුමත කරන්නේ නැහැ. ඒ නිසා මේ රටේ ආර්ථිකේ බංකොලොත් කරන්න ප්‍රධාන වශයෙන් වග උත්තරකරුව වෙච්ච රාජපක්ෂලා කීප දෙනා සහ ඒ නිලධාරීන්ව නඩත්තු කරන්න මේ අයවැය මුදල් වෙන් කිරීම යුක්තිසහගත නැහැ, අසාධාරණයි, ඒක වැරදි, ඒක ජනතාව අනුමත කරන්නේ නැහැ. ඒ නිසා අපි ඉතා පැහැදිලිව ඒක අනුමත කරන්නේ ඒකට විරුද්ධයි. ඒක අනුමත කරන්න බෑ. මොකද මෙච්චර අපරාධයක් කරලා තියෙද්දි ජනතාව මීටත් වඩා දඬුවම් දෙන්න කියලා කෑ ගහලා කියද්දි අපි ආපහු මුදල් වෙන් කරන අයගේ නඩත්තු කරන්නේ. එතකොට රටේ ආර්ථිකේ බංකොලොත් කරපු අයව නඩත්තු කරන්න සල්ලි වේදම් කරන එක කොහොමද සාධාරණ වෙන්නේ? කොහොමද යුක්තිසහගත වෙන්නේ? කොහොමද රටේ ජනතාව ඒක පිළිගන්නේ? එනිසා කිසිසේත් මේක සාධාරණ නැහැ. ඒක පැහැදිලිව වැරදි. ඒක මේ පාර්ලිමේන්තුව විරුද්ධ වෙන්න ඕනි. මේ රටේ ජනතාව විරුද්ධයි ඒකට. එනිසා අපි පැහැදිලිව ඒකට විරුද්ධයි. මොකද ඒක අනුමත කරන්න බෑ. ඒක වැරදි. ජනතාව ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඒ ප්‍රතික්ෂේප කිරීම තමයි ඒක ප්‍රායෝගිකව අපි දැක්කේ. උසාවිය දැන් තීන්දුව ඇවිල්ලා තියෙනවා. අනිත් ආර්ථික ඝාතකයන්ට තාම උසාවි තීන්දුවක් ඇවිල්ලා නැහැ. හැබැයි උසාවි තීන්දුවක් ආපු ආර්ථික ඝාතකයන් ඉන්නවා. ඒ අයට මුදල් වෙන් කරන එක කොහෙත්ම සාධාරණ නැහැ. ඒ නිසා මම ඉතා පැහැදිලිව අවධාරණය කරනවා මේ මිලියන ගාණක් වැඩි කරලා හිටපු ජනාධිපතිවරුන් නඩත්තු කරන්න කියලා වෙන් කරපු මුදල අනුමත කරන්න බෑ. ඒකට අපි විරුද්ධයි කියන එක ඉතා පැහැදිලිව මම සඳහන් කරනවා. ඒ වගේම තමයි ඉතා පැහැදිලිව මේ රටේ ආර්ථිකේ බංකොලොත් වෙන්න බලපාපු ප්‍රධාන සාධකේ මේ වංචා දූෂණ හොරකම් නාස්ති කියලා ඉතා පැහැදිලිව කවුරුත් පිළිගන්නවා. ඒක ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වාර්තාවෙත් ඉතා පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. මුරු රටේ ජනතාව වන්දවතා විනාඩි දෙක කාලයක් තියෙනවා මේක නතර කරන්න කියලා. එහෙම තියෙද්දිත් මේ ප්‍රසම්පාදන ක්‍රියාවලිය මුළුමනින්ම නතර කරන තැනකට ඇවිල්ලා තියෙනවා. ඉතා මේ අයවැයේදී ප්‍රසම්පාදන කොමිෂමට 75ක්වත් වේදම් කළා නැහැ. මිලියන 23ක් ගිය අවුරුද්ද වේදම් කරා. දැන් කියනවා දූෂණ වංචා නතර කරන්න ඕනි කියලා. ඒකට පණක් ගේනවා. හැබැයි ප්‍රසම්පාදන ක්‍රියාවලියට 75ක්වත් එන් කරන්නේ නැහැ. ඒකට වේදම් කරපු එකක් දැන් කපහැරලා තියෙනවා. එතකොට කොහොමද ප්‍රසම්පාදන ක්‍රියාවලිය වෙන්නේ? කිසිදු ප්‍රසම්පාදන ක්‍රියාවලියක් වෙන්නේ නැහැ. එනිසා ඉතා පැහැදිලි මේ කතා කරන එකයි ඇත්ත භාවිතාවයි දෙකක්. එනිසා මේක තමයි මේකෙන් පැහැදිලි වෙන්නේ. එනිසා ජනතාවගේ බදු මුදල් වලින් ජනතාව මත විදුලි බිල වැඩි කරලා ජනතාව මත තවත් පීඩන එල්ල කරලා ජනතාවට ජීවත් වෙන්න බැරි මෙරි මෙරි ජීවත් වෙන තත්ත්වයට පත් කරලා ඒ ආර්ථිකය කඩන් වට්ටපු චූදිතයන්ව නඩත්තු කරන්න 75ක්වත් මේ පාර්ලිමේන්තුවෙන් වෙන් කරනවා නම් ඒක යුක්තිසහගත වෙන්නේ නැහැ, සාධාරණ වෙන්නේ නැහැ. ඒකට පැහැදිලි විරුද්ධයි කියමින් එය අනුමත කරන්න බැහැයි කියන එක අවධාරණය කරමින් මා නතර වෙනවා.